හායි සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ නුවන් සිනමා YouTube channel එකට. ඉතින් අදත් මම ඔයාලට අරගෙන ආවේ මේ අවුරුද්දේ අලුතින්ම තිරගත වීම ආරම්භ කරපු පෙඩ්ඩි කියන සුපිරිම ඇක්ෂන් මූවි එකේ රිවිව් එක. ඉතින් ෆිල්ම් එක තාම රිලීස් වෙලා නැති වුණත් ෆිල්ම් එක එන්නත් කලින් මං ඔයාලට මේ ෆිල්ම් එකේ කතාව කියනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු ෆිල්ම් එකේ කතාවට. පෙඩ්ඩි කියන්නේ ක්‍රීඩා ස්පෝර්ට් ඇක්ෂන් ඩ්‍රාමා පසුබිම් කරගත් චිත්‍රපටයක්. කතාව ගෙතෙන්නේ සමාජයෙන් කොන් වුණු අසාධාරණයට ලක්වුණු ගෝත්‍රික ජනතාවක් වෙසෙන ගමක ජීවත් වන පෙඩ්ඩි කියන තරුණයා වටායි. තමන්ගේ ගමට සහ මිනිසුන්ට සමාජීය පිළිගැනීමක් වගේම දුම්රිය නැවතුමක් ලබා ගැනීම වෙනුවෙන් පෙඩ්ඩි සටන් කරනවා. ඔහු ගමේ ක්‍රිකට් සහ ඔට්ටු කුස්ති තරඟවලින් ජයග්‍රහණය කරමින් තමන්ගේ දක්ෂතාවය පෙන්නනවා. ඉන්පසුව ගෝර් නයිදු කියන දක්ෂ පුහුණුකරු යටතේ ජාතික මට්ටමේ කුස්ති ශූරතාවයකට ඔහු සූදානම් වෙනවා. නමුත් ප්‍රතිවාදීන්ගේ කුමන්ත්‍රණයක් නිසා ඔහුගේ එක් කකුලකට බරපතල තුවාල සිදුවෙනවා. එතනින් පස්සේ පෙඩ්ඩි අධෛර්යමත් නොවී පැරා ලැයිස්තුලිත ධාවන ක්‍රීඩකයෙක් විදිහට නැවත නැගී සිටිමින් තමන්ගේ ඉලක්කය කරා යන ආකාරය සහ ඔහු දෙන ප්‍රබල සමාජීය පණිවිඩය චිත්‍රපටයේ අන්තර්ගතයි. ඉතින් ඔන්න ඔය සිද්ධිය තමයි මේ ෆිල්ම් එකේ තියෙන්නේ. ඉතින් ෆිල්ම් එක රිලීස් වුණ ගමන් සම්පූර්ණ මූවි එකම සිංහල උපසිරැස සමග අපේ WhatsApp channel එකේ දානවා. ඒ වගේම අලුතින් එන හැම ෆිල්ම් එකක් වගේම ඔයාලට එතනින් ඩවුන්ලෝඩ් කරන් බලන්න පුළුවන්. කැමති අය අපේ WhatsApp channel එක ෆලෝ කරලා සෙට් වෙන්න. ඒකේ ලින්ක් එක මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ වගේම මේ වගේ අලුත්ම මූවි වල කතාව දැනගන්න අපේ YouTube channel එකත් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අලුත් ෆිල්ම් එකකින් නැවත හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.